ඉතින් අද තමයි අපේ ට්‍රේඩින් චැලෙන්ජ් එකේ 15 වෙනි දවස. මගේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 45.2.2ක්. ඒ වගේම තමයි අද මගේ ටාගට් එක ඩොලර් 2.25ක්. ඉතින් මේක තමයි මම අචීව් කරන්න යන්නේ. කලින් අපි කරපු වීඩියෝ එකේදී 7.90ෙන් තමයි ගත්තේ ට්‍රේඩ් එක. අද මම ගන්නවා ඒ නිසා 7.95න් ස්ටේක් එක. ඉතින් මේ ට්‍රේඩින් චැලෙන්ජ් එක කියන්නේ මොකක්ද කියලා තාම ඔයා දන්නේ නැත්නම් ඔයා අලුතෙන් නම් මේ වීඩියෝ සීරීස් එක බලන්න පටන් ගත්තේ. මේ වීඩියෝ එකේ අන්තිමට මම දාලා තියෙනවා මේ ට්‍රේඩින් චැලෙන්ජ් එකේ ප්ලේලිස්ට් එක. මේ ප්ලේලිස්ට් එක මුල ඉඳලම බලන්න පටන් ගන්න. ඒතර ඔයාටත් පුළුවන් ට්‍රේඩින් කියන දේ හරියටම ඉගෙන ගන්න අපිත් එක්ක මේ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙලා. ඒ වගේමයි තාම ඩෙරිව් account එකක් ක්‍රියේට් කරලා නැත්නම් description එකේ දාලා තියෙන link එක ගිහලා අලුත් account එකක් ක්‍රියේට් කරගෙන අපිත් එක්ක මේ වැඩේ කරන්න පටන් ගන්න කියලා ඔයාලා හැමෝටම ආරාධනා කරනවා. අපි එහෙනම් අපේ ටාගට් එක අද achieve කරන්න පුළුවන් වේද කියලා බලමු. ඉතින් මේ තියෙන අපේ trading journal එක download කරගන්න link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් මේ trading journal එකේ link එකෙන් ගිහලා download කරගන්න. ඉතින් මේ තමයි අපේ results ටික. ඒ කියන්නේ අපි 24 වෙනිදා තමයි අන්තිම වීඩියෝ එක කරේ. ඉතින් ඒකෙදි අපි account එක grow කරගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි අද 31 වෙනිදා අද තමයි අපේ ඊළඟ වීඩියෝ එක කරන්න. ඒකට හේතුව තමයි ඔයාලා දන්නවා. අපේ කලින් වීඩියෝ එක remove වුණා. ඒ නිසා පොඩ්ඩක් නැවැත්තුවා. දැන් ආපහු මේ වීඩියෝ සීරීස් එක පටන් ගන්න කියලා තමයි මම plan කරේ. මේ විදිහට තමයි අපේ trading journal එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන අපි කලින් දවස් ටිකේ trade කරපු විදිහ. අපි එහෙනම් අද අපේ ට්‍රේඩින් සෙෂන් එක කරලා බලමු. මේකෙදි මාකට් එක ඇනලයිස් කරන ට්‍රේඩින් view platform එක තමයි අපි පාවිච්චි කරන්නේ. ට්‍රේඩින් view එකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් ට්‍රේඩින් view එක access කරන්න ඒ link එකෙන් ගිහිල්ලා. ට්‍රේඩින් view එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලට. මේකෙදි කොළ පාටින් ඔයාලට බලා ගන්න පුළුවන් 50 EM එක, රතු පාටින් ඔයාලට බලා ගන්න පුළුවන් 200 EM එක. ඒ වගේම තමයි අපි RSI එක ඇඩ් කරලා තියෙනවා මෙන්න මේ පහලින් period එක 10 දාලා. හරි. අපි දැන් මේකේ බලාගෙන ඉමු entry එකක් එනකන්. entry එකක් ආවට පස්සේ අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙමු. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් අපිට එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙනවා රයිස් ට්‍රේඩ් එකක්. හැබැයි අපි දැන් පරක්කු වැඩි. දැන් අපි මේ ට්‍රේඩ් එක ගන්නෙ නෑ. අපි බලාගෙන ඉමු එන්ට්‍රි එකක් එනකන්. හරි. ඔන්න වෝල්ට් 25 ඉන්ඩෙක්ස් එකේ අපිට එන්ට්‍රි එකක් එන්නයි යන්නේ. මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මෙන්න මෙතනින් තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වුණේ මෙන්න මේ කන්ෆර්මේෂන් එකත් එක්ක. හරි. මම මෙතන අපේ කන්ෆර්මේෂන් ටික ඔයාලට මතක් කරන්නම්. ඔයාලට පේනවා ඇති ඕවරෝල් ගත්තොත් එහෙම කොළ පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන රතු පාට මූවින් ඇවරේජ් එකට වඩා. ඒ කියන්නේ මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් කියන එක ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මෙතනදී ඔයාලට පේනවා ඇති RSI line එක 30 line එක ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒකෙනුත් කියවෙනවා මාකට් එක අප් වෙන්න යන්නේ කියන එක ගැන. ඒ වගේම තමයි මෙන්න මේ ක්‍රොසින් එක වෙලා තියෙන්නේ අර පොඩි එකක් තියෙන කැන්ඩල් එකක් නෙවෙයි. හරි. හොඳ අප් එකක් පෙන්වන කැන්ඩල් එකක් තමයි හැදිලා තියෙන්නේ. අර ලොකු ස්ට්‍රෝං කැන්ඩල් එකක් නෙවෙයි. හැබැයි අර ගොඩාක් පොඩි මෙන්න මේ වගේ පොඩි එකක් තියෙන කැන්ඩල් එකකුත් නෙවෙයි. ඒ නිසා අපිට මෙතනින් කන්ෆර්මේෂන් එක ගන්න පුළුවන් මාකට් එක අප් වෙනවා කියන එක ගැන. හරි. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති අපි බලාපොරොත්තු වෙච්ච විදිහට මාකට් එක අප් වෙනවා. ඉතින් මේ ගන්න එන්ට්‍රීස් වලින් කොහොමද ට්‍රේඩ් කරන්න කියන එක ඉගෙනගෙන හරියට පිළිවෙලට මේ වැඩේ කරගෙන යන්න ඕන. මේකේ තියෙන අවදානම තේරුම් අරගෙන. ඒක අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. හරි. අපි විනාඩි 5 වෙනකම් බලාගෙන ඉමු ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 25 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති දැන්ට ට්‍රේඩ් එක ලොස් පැත්තේ තමයි තියෙන්නේ. අපි බලාගෙන ඉමු ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. අන්තිම තප්පර 17 තමයි තියෙන්නේ. දැන්ට රන් ට්‍රේඩ් එක ලොස්. ඔයාලට පේනවා ඇති දැන් ට්‍රේඩ් එක ලොස් පැත්තේ තමයි තියෙන්නේ. අන්තිම තප්පර 7 6 5 4 3 2 1 ඔන්න ඒ ට්‍රේඩ් එකේ ප්‍රොෆිට් එක අපි අරගත්තා. ඉතින් අන්තිම මොහොතේ තමයි ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරේ. 791ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී ඇවිල්ලා තින අන්තිම තප්පර 10 වගේ යද්දි තමයි ට්‍රේඩ් එක ප්‍රොෆිට් පැත්තට ආවේ. ඉතින් අපි මේක ජර්නල් කරගමු. 791ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී හම්බ වුණා. අපි මුලින්ම ගත්ත ට්‍රේඩ් එක රයිස් ට්‍රේඩ් එකක්. ට්‍රේඩ් එකේ රිසල්ට් එක අපි වින් කරා. ඒ වගේම තමයි මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක තිබ්බා. අපේ අනිත් කන්ෆර්මේෂන් ටිකත් අපිට මේකෙදි හම්බ වුණා. 791ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී ගන්න පුළුවන් වුණා. දැන් මගේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 45.793ක්.
හරි. ඉතින් ඕක තමයි අපේ පළවෙනි ට්‍රේඩ් එක. අපි ඊළඟට බලමු අපේ දෙවෙනි ට්‍රේඩ් එකට එන්න වෙලා ඒ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. අපි බලාගෙන ඉමු මාකට් එක දිහා හොඳ එන්ට්‍රි එකක් එනකන් ආවට පස්සේ අපි ට්‍රේඩ් එක ගමු. අපි දැන් ඉන්නේ වොලට් 10 ඉන්ඩෙක්ස් එකේ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් අපිට එන්ට්‍රි එකක් එන්න ළඟයි. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් පහළට ක්‍රොස් කරලා තියෙන. ඒ වගේම තමයි මෙතනනොත් රිවර්සල් එකක් පෙන්නනවා. හරි. ඔන්න දැන් අපිට එන්ට්‍රි එකක් එන්න ළඟයි. මම අලුත් channel එක හැදෙනවත් එක්කම ට්‍රේඩ් එකට එන්න වෙන්නම්. අපි මේ ට්‍රේඩ් එකේ ස්ටේක් එක ගන්න 795න්මයි. ඒකට හේතුව තමයි කලින් ට්‍රේඩ් එක අපි ලොස් වුණේ නෑ. නිසා අපි ඒ ස්ටේක් එකෙන්ම ට්‍රේඩ් එක ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මොකක් හරි බග් එකක් තියෙනවා. මේක මම try කරා හරි ගියේම නෑ. මෙතනින් අර ටයිම් එක පෙන්වන්නෙත් නැහැ, ප්‍රයිස් එක පෙන්වන්නෙත් නෑ. මොකක් හරි බග් එකක් ඇවිල්ලා ඒක සාමාන්‍යයෙන් නිකම්ම ඔය වගේ දේවල් ආපුවම හරියනවා. මම දැකලා තියෙනවා, මගෙත් උත් අහලා තියෙනවා. සමහර අය කලබල වෙනවා. මෙහෙම වුණාම ඉතින් ඒවට කලබල වෙන්න බය වෙන්න දෙයක් නැහැ. ඒවා නිකම්ම ආපහු හරියනවා. හරි. මෙන්න මෙතනින් තමයි අපි ට්‍රේඩ් එකට එන්න උනේ. මම ඔයාලට කන්ෆර්මේෂන් ටික පෙන්නන්නම්. මෙන්න මෙතනින් අපිට පළවෙනි කන්ෆර්මේෂන් එක දීලා තියෙනවා. RSI ඉන්ඩිකේටර් එකෙන් 70 ලයින් එක පහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒ වගේම තමයි රතු පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. ඒ කියන්නේ මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියන එක අයිඩෙන්ටිෆයි වෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතනින් හොඳ රතු පාට කැන්ඩල් එකක් හැදිලා තියෙනවා. පොඩි බොඩි එකක් එක්ක කැන්ඩල් එකක් නෙවෙයි හැදිලා තියෙන්නේ. හොඳ බොඩි එකක් එක්ක රතු පාට කැන්ඩල් එකක් හැදිලා තියෙනවා. ඒ නිසා අපිට මෙතනින් කන්ෆර්ම් කරගන්න පුළුවන්, සිග්නල් එකක් ගන්න පුළුවන් මාකට් එක ඩවුන් වෙන්න යන්නේ කියන එක ගැන. අනේ නිසයි මම මෙතනින් ෆෝල් ට්‍රේඩ් එකට එන්ට උනේ. අපි බලාගෙන ඉමු විනාඩි 5 ඉවර වෙනකන් මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 30 තමයි ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් කලින් ට්‍රේඩ් එක නම් අන්තිම මොහොතේ තමයි අපි බලාපොරොත්තු වෙච්ච දේ සිද්ධ වුණේ. ඒකට නම් හිඳාඩියක් දාන ඕනම කෙනෙකුට. හැබැයි මේ ට්‍රේඩ් එක නම් ඔයාලට බැලුවම පේනවා මොකද වෙන්න කියලා. අපේ ඇනලයිස් එක ගොඩක් දුරට හරි ගිහිල්ලා තියෙනවා. අපි බලාගෙන ඉමු අන්තිම තප්පර 10 9 8 7 6 5 4 ඔන්න මේ ට්‍රේඩ් එකෙත් අපි බලාපොරොත්තු වෙච්ච රිසල්ට් එක අපිට මෙතනදී ගන්න හැකියාව ලැබුණා. ඉතින් මේක හරියට දැනගෙන ඉගෙනගෙන කරන්න ඕන දෙයක්. අපි දැන් ට්‍රේඩ් දෙකක් දැම්ම. ට්‍රේඩ් දෙකෙන් බලාපොරොත්තු රිසල්ට් එක අපිට හම්බ වුණා. ඉතින් ඔයාලට ට්‍රේඩින් කියන දේ හරියට ඉගෙනගෙන කරන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් අපේ ක්ලාසස් වලට ජොයින් වෙන්න. මේ ඔයාලට පේන නම්බර්ස් වලට කතා කරලා. හරි. එතකොට මේ ට්‍රේඩ් කරන විදිහ, මාකට් එක ඇනලයිස් කරන විදිහ, තමන්ගේ ඩිසිප්ලින් හදාගන්න විදිහ, ප්ලෑන් එකක් හදාගන්න විදිහ, මේ වගේ ගොඩක් දේවල් ඔයාලට අපේ ක්ලාසස් වලට ජොයින් වෙලා ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි වීඩියෝ එක බලන ඔයාලට මම කතා කරන එකේ පොඩි අඩුවක් පේනවා නම් අර කලින් වීඩියෝ එකේ වෙච්ච සිද්ධිය නිසා පොඩක් හරි පරිස්සමෙන් කතා කරන්නේ. ඒකට හේතුව කොහෙන් මොනව පත්වෙයිද දන්නේ නැහැනේ. ඒ කියන්නේ දැන් අපි මේ කතා කරන දේ සමහර වෙලාවට මේ වීඩියෝ ඇනලයිස් කරන බොට්ලා මොන විදියට අයිඩෙන්ටිෆයි කරගන්නවත් දන්නේ නැහැ. ඒ නිසා තමයි පොඩක් කතා කරන එක අඩු කරලා ඔයාලට වැඩේ විතරක් ෆෝකස් කරලා වීඩියෝ එක කරගෙන යන්නේ. හරි. ඉතින් මේකේ විස්තර ටිකත් අපි ජර්නල් එකට දාගමු. මේකෙදී අපි දැම්මේ ෆෝල් ට්‍රේඩ් එකක්. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක තිබ්බ ට්‍රේඩ් එකේ රිසල්ට් එක අපි ප්‍රොෆිට් කරගත්තා, වින් කරගත්තා. ඒ වගේම තමයි මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක තිබ්බේ. අපේ අනිත් කන්ෆර්මේෂන් ටිකත් මේකෙදී හරියටම තිබ්බා. 791ක ප්‍රොෆිට් එකකුත් අපිට මෙතනදී ගන්න හම්බ වුණා. මේ වෙද්දි මගේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 46යි 784ක්. ඉතින් තව එක ට්‍රේඩ් එකක් තමයි අපිට ප්‍රොෆිට් කරගන්න තියෙන්නේ. අපි බලමු අපිට මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරගන්න අවස්ථාව හම්බ වෙයිද කියලා. අපි එහෙනම් අපේ ඊළඟ ට්‍රේඩ් එක දාන්න ලෑස්ති වෙමු. මෙන්න මෙතනත් අපිට හොඳ එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් 2 3 4 5යි. මෙන්න මෙතනින් තමයි ක්ලෝස් වෙලා තියෙන්නේ කැන්ඩල් එක. ඉතින් මෙතනත් අපිට හොඳ එන්ට්‍රි එකක් මිස් වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. මෙතනත් අපේ කන්ෆර්මේෂන් වලට අනුව ට්‍රේඩ් එක ඇවිල්ලා තියෙනවා. හැබැයි ඉතින් ඒ ට්‍රේඩ් එක දාන්න අපි දැන් පරක්කු වැඩි. ඒ නිසා අපි බලාගෙනමු තවත් අපිට හොඳ එන්ට්‍රි එකක් එනකම්. ඔන්න වොල්ටිටි 100 ඉන්ඩෙක්ස් එකේ අපිට එන්ට්‍රි එකක් එන්න වගේ යන්නේ. අපි බලාගෙනමු මෙන්න මේ RSI එක 30 ලයින් එක ඉහළට ක්‍රොස් කරොත් අපිට මෙතනින් එන්ට්‍රි එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ එන්ට්‍රි එක ගොඩක් හොඳ එන්ට්‍රි එකක් වෙයි. මෙන්න මේ හැදෙන කැන්ඩල් එක මෙන්න මේ රතු පාට මූවින් ඇවරේජ් එක මෙතන 200 EM එක ඉහළට
ක්‍රොස් කරොත් බලාගෙන ඉමු. හරි. ඔන්න ඉහළට ක්‍රොස් කරා. අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම අපිට පුළුවන් වෙයි මෙතනින් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. මෙන්න මේ කැන්ඩල් එකෙන් තමයි අපි එතකොට කන්ෆර්මේෂන් එක ගන්නෙ. හරි. අපි බලාගෙන ඉමු. අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඉතින් මෙතනින් ක්‍රොසින් එක ගිහිල්ලා නැහැ. හරි. ක්‍රොසින් එක ගිහිල්ලා නැහැ. ඔයා උඩට ගිහිල්ලා තිබ්බ. හැබැයි ක්‍රොස් වෙලා තිබ්බේ නැහැ. එතකොට මෙතනින් අපිට කැන්ඩල් කන්ෆර්මේෂන් එක නම් හරියටම ගන්න අමාරුයි. මොකද මේ හැදුන කැන්ඩල්ස් වගේම පොඩි බොඩි එකක් තියෙන කැන්ඩල් එකක් තමයි මෙතනත් හැදිලා තියෙන්නේ. එතකොට කැන්ඩල් කන්ෆර්මේෂන් එක නම් අපිට හරියටම ගන්න අමාරුයි මේ ට්‍රේඩ් එකේ. හැබැයි අපි දැන් ට්‍රේඩ් එක දාලා තියෙන්නේ. අපි බලාගෙන ඉමු ට්‍රේඩ් එකේ විනාඩි 5ක් තියෙනවා. මේ විනාඩි 5 ඉවර වෙනකම් බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා. ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 28 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ ට්‍රේඩ් එක නම් අපි දාපු වෙලාවෙ ඉඳලා පහළට තමයි ගමන් කරේ. ඒතර මේ ට්‍රේඩ් එක නම් අපි ගොඩක් වෙලාවට lost නේද? අන්තිම තප්පර 14 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. මේක බලාගෙන ඉන්න දෙයක් නැහැ. අපි ගිහිල්ලා ඊළඟ ට්‍රේඩ් එකට ලෑස්ති වෙමු. මම මගේ ජර්නල් එකේ අප්ඩේට් කරන්නම් මෙතනදී අපේ රිසල්ට් එක. අපි දැම්මේ රයිස් ට්‍රේඩ් එකක්. රිසල්ට් එක loss. ඒ වගේම තමයි අපිට අප් ට්‍රෙන්ඩ් එකක් තිබ්බා. RSI කන්ෆර්මේෂන් එක හම්බුණා. කැන්ඩල් කන්ෆර්මේෂන් එක තිබ්බේ නැහැ. අපි ට්‍රේඩ් එක දාපු ගමන් දැක්කනේ. ඒ වගේම තමයි 7.95ක් මේ ට්‍රේඩ් එකකින් අපි loss වුණා. ඉතින් මේ ට්‍රේඩ් එක loss වෙන්න හේතුව මොකක්ද? don't trade in ranging market. ඉතින් ඔයාලට බැලුවොත් පේනවා අපි මේ ට්‍රේඩ් එක දාලා තියෙන්නේ රේන්ජින් මාකට් එක නේද? පැහැදිලිද? මේ මෙන්න මේ වගේ රේන්ජින් මාකට් එක තමයි අපි මේ ට්‍රේඩ් එක දාලා තියෙන්නේ. ඒ නිසා තමයි මේ ට්‍රේඩ් එක loss වෙන්න හේතු උනේ. හරි. අපි අර කලින් ඉගෙන ගත්ත පාඩම් වලින්ම තමයි අපි මේ වැඩේ කරන්න ඕන. ඒකයි මම හැම වෙලේම කියන්නේ ට්‍රේඩ් එකක් loss වුණාම ඇයි loss වුනේ කියලා ඒක ජර්නල් කරන්න ඕන. මෙතනින් තව එන්ට්‍රි එකක් අපිට එන්න යන්නේ 1.90න් මම ගන්නවා ට්‍රේඩ් එකක් ආපහු සැරයක්. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි දාලා තියෙන 1.90න් මම මෙතනදී ට්‍රේඩ් එක ගන්න හේතු උනේ මෙන්න මේ දේවල් ටික. හරි. ඔයාලට පේනවා ඇති RSI එක 30 ලයින් එක ඉහළට ක්‍රොස් කරා අර කලින් සැරේ වගේම ඒ වගේම තමයි කොළ පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් කියන එක අයිඩෙන්ටිෆයි වෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතන කැන්ඩල් එක. ඉතින් මෙතන කැන්ඩල් එකත් ලොකු අප් ට්‍රෙන්ඩ් එකක් පෙන්වන කැන්ඩල් එකක් නෙවෙයි තියෙන්නේ. සාමාන්‍ය පොඩි කැන්ඩල් එකක් තමයි හැදිලා තියෙන්නේ. ඉතින් අපි බලාගෙනමු මේ විනාඩි 5 ඉවර වෙනකන් මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඉතින් කලින් ට්‍රේඩ් එක ලොස් වුණේ මේ වගේ රේන්ජින් මාකට් එක ට්‍රේඩ් කරලා. හැබැයි දැන් මෙතනින් ඒ රේන්ජින් මාකට් එක බ්‍රේක් කරලා පහළට ඇවිල්ලා තමයි අපිට එන්ට්‍රි එක ආවේ. ඉතින් හදිසි වෙන්න බෑ. දැන් අපිට මොකුත් කියන්න අමාරුයි. අපි ට්‍රේඩ් එක ඉවර වෙනකන් බලාගෙන ඉමු. මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. 1.90න් තමයි මම ට්‍රේඩ් එක ගත්තේ. ඒකට හේතුව තමයි කලින් ට්‍රේඩ් එක අපි loss වුණා. මේ සෙෂන් එකේ මම මගේ රූල්ස් ටික මතක් කරන්නම් ආපහු සැරයක් ඔයාලට. මේකෙදි ට්‍රේඩ් 3යි මම වින් කරන්නේ. ට්‍රේඩ් 3ක් වින් කරාට පස්සේ මම ට්‍රේඩ් කරන එක නවත්තනවා. ඒ වගේම තමයි එක දිගට ට්‍රේඩ් 3ක් loss වුණොත් ඒත් මම ට්‍රේඩ් කරන එක නවත්තනවා. ඉතින් ඕක තමයි මගේ බේසික් ට්‍රේඩින් රූල්ස්. ওই රූල්ස් එක තමයි මම මේ වැඩේ කරගෙන යන්නේ. වත් ට්‍රේඩ් කරද්දී අනිවාර්යෙන් රූල්ස් කියන දේවල් තියාගන්න. ඒ රූල්ස් හරියට පිළිපදින්න. එහෙම වුණොත් ඔයාට loss වුණොත් ඒ loss එක පුළුවන් තරම් අවම කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා. තව විනාඩි 3යි තප්පර 13ක් ඉතිරි වෙලා තියෙනවා. මේ ට්‍රේඩ් එකේ තව තප්පර 52ක් ඉතිරි වෙලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි බලාපොරොත්තු වෙච්ච පැත්තට මාකට් එක ගමන් කරගෙන ඉස්සරහට යනවා.
හරි. ඉතින් මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරගන්න පුළුවන් වුණොත් අපි අද දවසේ ට්‍රේඩ් කරන එක නවත්තනවා. මොකද මම බලාපොරොත්තු වෙච්ච ට්‍රේඩ් 3 අද දවසේ මම ප්‍රොෆිට් කරගන්න තියෙනවා. එක ට්‍රේඩ් එකක් අපි අද දවසේ ලොස් වුණා. ට්‍රේඩ් කරද්දී අනිවාර්යයෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි ට්‍රේඩ් එකක් ලොස් වෙන්න පුළුවන්. එහෙම ලොස් වුණා කියලා අපි කලබල වෙලා දේවල් කරන්න යන්න හොඳ නෑ. අනිවාර්යෙන් ඒ ලොස් දෙයින් පාඩමක් ඉගෙනගෙන අනිවාර්යෙන් පිළිවෙලට මේ වැඩේ කරගෙන යන්න ඕන. ඔයාගේ මයින්ඩ්සෙට් එක හදාගන්න ඕන හරි විදිහට ලොස් එකකට රියැක්ට් කරන්න පුළුවන් විදිහට. දැන් කලින් ලොස් එකට මම බය වෙලා ට්‍රේඩ් නොකර හිටියා නම් දැන් මේ එන්ට්‍රි නොගෙන හිටියා නම් මොකද වෙන්නේ? සමහරට අපිට හොඳ එන්ට්‍රි එකක් මිස් වෙනවා. ඉතින් 1.82ක ප්‍රොෆිට් එකක් අපිට මේ ට්‍රේඩ් එකෙන් හම්බ වුණා. මම ඒකත් මෙතන ජර්නල් එකේ එන්ටර් කරගන්නම්. 1.82ක ප්‍රොෆිට් එකක් තමයි අපිට මෙතනදී හම්බ වුණේ. 1.82යි. හරි. මේකෙදී අපි දැම්මේ රයිස් ට්‍රේඩ් එකක් අපේ කන්ෆර්මේෂන් ටික හරියට තිබ්බා. හැබැයි කැනල් කන්ෆර්මේෂන් එක හරියට තිබ්බද? නෑ. කැනල් කන්ෆර්මේෂන් එක හරියට තිබ්බේ නෑ. හරි. ඉතින් අර කලින් ට්‍රේඩ් එක අපි ලොස් වුණානේ. ඒ ලොස් වෙලා ඉගෙන ගත්ත පාඩම මොකද්ද? ඒ ට්‍රේඩ් එක ලොස් වෙලා ඉගෙන ගත්ත පාඩම තමයි රේන්ජින් මාකට් එකේ ට්‍රේඩ් කරන්න එපා කියන එක. ඉතින් ඒකත් මම මෙතනින් ආපහු සැරයක් මතක තියාගන්න ඕන නිසා දාගත්තා. මොකද අමතක වෙන්න පුළුවන් නේ. ඒ නිසා මම ඒකත් මෙතනින් එන්ටර් කරගත්තා. මේ වෙද්දි මගේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 47.71ක්. ඉතින් මේක තමයි අපේ 15 වෙනි දවසේ වෙද්දි අපේ ප්‍රෝග්‍රස් එක. ඉතින් මේකෙදි ප්‍රොෆිට් කරන්න පුළුවන්, ලොස් වෙන්න පුළුවන්, මේ හැම දෙයකටම මුණ දෙන්න ලෑස්ති වෙලා ඉන්න ඕන. හරි විදිහට මයින්ඩ්සෙට් එක හදාගන්න, හරි විදිහට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න, හරි විදිහට මාකට් එක තේරුම් ගන්න උත්සාහ කරන්න. හරි විදිහට ට්‍රේඩින් ගැන නොලෙජ් එක දැනුම හදාගන්න try කරන්න. එහෙම වුණොත් ඔයාටත් හරි විදිහට මේකෙන් ඉස්සරහට ගමනක් යන්න හැකියාව තියෙනවා. 47.71ක් තියෙනවා. එහෙනම් අද දවස් ඉවරේදී අපේ බැලන්ස් එක. අපි එහෙනම් ඊළඟ දවසේ බලමු අපි ට්‍රේඩින් සෙෂන් එක කරන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකෙන්. අනිවාර්යෙන් මේ වීඩියෝ එක වගේ යාළුවන් එක්ක ෂෙයා කරලා අපිට පොඩි සපෝට් එකක් දෙන්න සහ යාළුවවටත් පොඩි සපෝට් එකක් දෙන්න. ඔයත් එක්ක මේ වැඩේ කරන්න එයාවත් එකතු කරගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම්, ඔයාට ඉගෙන ගන්න දෙයක් තිබ්බා කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේමයි අපේ channel එක subscribe කරන්න. අදට ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.